හොඳයි බොහොම ස්තුතියි ඔයගොල්ලෝ ඔක්කොලාටම මේ මගේ channel එක subscribe කරලා මේ කතාව අහන්න එකතු වුණාට. හොඳයි මේකයි කතාව මට කියන්න තියෙන්නේ. මම මීට මාස කීපයකට කලින් ලැබපු අත්දැකීමක් මේක. මම මේ කියන්න යන මිනිස්සුන්ගේ නම් ආයතන මේවා මේ මං කාටවත් ප්‍රොමෝට් කරන්නවත් එහෙම නැත්නම් ඒක කාටවත් නරකක් වෙන්නවත් කියනව නෙමෙයි. නමුත් වෙච්ච සිද්ධිය සැකවින් කියන්න අවශ්‍යතාවය තියෙන හින්දායි මම ඒක නම් ගම් ඇතුවම කියන්නේ නැතුව වටින් පිටින් කියලා නිකන් කවුද කින්ද මන්ද කියලා හොයාගන්න නැතුව අනිත් එක තමයි මේකෙන් මොකක් හරි පාඩමක් ඉගෙන ගන්නවා නම් ඒක ඒකට අදාළ ආයතනත් ඒ දැනුම ඒ පාඩම ඉගෙන ගන්න හොඳයි කියලා මම හිතනවා. ඒක හින්දායි මම මේක කියන්නේ මම ඒක ඉස්සෙල්ලා මුලතිම කියලා මේ මගේ කතාව පටන් ගන්නම්. ඇත්තටම මේ සිද්ධිය වුණේ මීට මාස කීපයකට කලින්. හරියටම කියනවා නම් ඒක උනේ පහුගිය දෙසැම්බර් මාසයේ. ඒ කියන්නේ හරියටම ඔබට මතක ඇති දිට්වා සුලිකුණාටු ඇති වෙච්ච දවස්වල තමයි මේ සිද්ධිය ඇති වුනේ. මේ සිද්ධියට මම මුහුණ දුන්නේ මම ඔයගොල්ලෝ සමහර අය දන්නවා මම දැනට පදිංචි වෙලා ඉන්නේ ඇමරිකාවේ. මම නිවාඩුවක් සඳහා මම ලංකාවට ආවා ගිය අවුරුද්දේ දෙසැම්බර් දිට්ඨා සුලිකුණාටුව තියෙන දවස්වල. ඒ ඇවිල්ලා අපි මම ඇත්තටම සති 3ක් ඉන්න හිතාගෙන තමයි ආවේ ලංකාවට. නමුත් ආවට පස්සේ ඒ ඇතිවෙච්ච කාලගුණික දේශගුණික ප්‍රශ්න සහ නායයන් සියල්ලම හින්දා අපිට මේ ෆ්ලයිට් එකට එන්න බැරි වෙන බව අපි දැනගත්තා. මොකද මම හිටියේ නුවර ඉඳලා එන්න බෑ සහ මේ ප්‍රශ්න හින්දා. ඉතින් මම කරපු දේ මම ආවේ කටායවෙස්. කටායවෙස් තමයි මං ආවේ. ඇවිල්ලා මට අවශ්‍ය වුණා මගේ ටිකට් එකේ දිනේ වෙනස් කරගන්න. මම එහෙම කරගන්න ආවට පස්සේ මම කරපු දේ තමයි පළවෙනි දේ තමයි මම අන්තර්ජාලයෙන් හොයාගත්තා කටායවෙස් එකේ ලංකාවේ දුරකථන අංකය. ඒ දුරකථන අංකය හොයාගෙන මම කතා කරා. අවාසනාවකට කිසිම කෙනෙක් ඒ ෆෝන් එකට ආන්සර් කරේ නැහැ. දැනටත් ඕගොල්ලන්ට ඒක අන්තර්ජාලය හොයාගන්න පුළුවන් කටායවෙස් තියෙන කොළඹ විතරයි. මේ ඉතින් ඒක ඒ නම්බර එකට කිසිම කෙනෙක් කතා කරන්නේ නැහැ. ඉතින් අපිට කිසිම දෙයක් කරගන්න බෑ. ඊට පස්සේ ඊළඟට මට කරන්න යන්න තියෙන්නේ IDD නම්බර එකක් හොයාගෙන, ඒ කියන්නේ ඕසිස් නම්බර එකක් හොයාගෙන හරි කතා කරලා දිනේ වෙනස් කරගන්න උත්සාහ කරන්න. ඉතින් මම ඇත්තටම කරපු දේ ඔන්ලයින් ගිහිල්ලා මම කටායවෙස් හොට්ලයින් කියලා කිව්වම මට නම්බර එකක් ආවා. මම මේ නම්බර එකට කෝල් කරා. ඒ නම්බර එකට කෝල් කරලා කිව්වා මට මෙහෙමයි මගේ දිනේ වෙනස් කරගන්න ඕනේ ඔක්කොම කියලා. ඒ නම්බර එක වෙනස් කරන්න මේ ඒක දිනේ වෙනස් කරන්න ඕනේ කියලා කිව්වම ඒගොල්ලෝ කිව්වා මෙන්න මෙහෙම ඔයගොල්ලන්ට ඒකේ මගේ ඔබ දන්නවා රෙෆරන්ස් නම්බර එකක් හම්බ වෙනවා ටිකට් එකට. ඉතින් ඒ රෙෆරන්ස් නම්බර එක මොකක්ද කියලා ඇහුවා. මේක වෙනස් කරන්න ඔයගොල්ලන්ට දිනේ වෙනස් කරන්න ඕනේ කවද්ද කියලා ඇහුවා. ඒක වෙනස් කරලා දෙන්නම් කියලා කිව්වා. එහෙම කියලා ඒකම මට මගේ ඊමේල් එකට ආපු ඒ විස්තරෙත් ඒගොල්ලෝ මාත් එක්ක කතා කරලා කන්ෆර්ම් කරගත්තා. කළා මට කිව්වා ඒකට ඩොලර් 1000 මට මතක විදිහට 1600ක් හරි 1800ක් හරි ගෙවන්න වෙනවා කියලා. මොකද ඒක මටයි මගේ වයිෆ්ටයි දෙන්නටම තිබ්බ ටිකට් එක හින්දා වෙලාව හැටියට වෙන කරන්න දෙයක්වත් නැහැ. මං හිතුවා ඒක හරිම තැන කියලා. ඉතින් මං ඒගොල්ලන්ට දුන්නා හරි කමක් නැහැ කියලා මගේ බැංකුවේ විස්තර මම දුන්නා. ඇත්තටම මම පාවිච්චි කරේ චේස් account එකක්. ඒ account එක පාවිච්චි කළා මම ඒගොල්ලන්ට දුන්නා මගේ බැංකු විස්තරය දුන්නා. ඒගොල්ලෝ කිව්වා ඔයාලට පැය භාගයක් විතර යයි මේක අප්ඩේට් වෙන්න කියලා. ඒ ගමන්ම ඒගොල්ලෝ තව දෙයක් කරා. ඒගොල්ලෝ කිව්වා just in case මේ අපි ඔයගොල්ලොන්ගේ if we disconnect your line can I have your phone number කියලා මගේ ෆෝන් නම්බර එකත් ගත්තා. අරගෙන මම හිතුවා ඇත්තටම හොඳ සර්විස් එකක් නේ මේගොල්ලෝ මේ වුණත් අපට කෝල් බෑක් කරනවා කියලා කිව්වා වගේම ඇත්තටම ෆෝන් ලයින් එක ඩිස්කනෙක්ට් වුණා. ඩිස්කනෙක්ට් වුණාට පස්සේ මේගොල්ලෝ මට ආපහු කතා කරා.
කතා කළා මේගොල්ලෝ කිව්වා මේක තමයි නම්බර එක. ඔයාලට මොන හරි වුණොත් කතා කරන්න ගැටලුවක් නැහැ. එහෙම කියලා කිව්වා. කියලා මං ඉතින් ෆෝන් නම්බර එකක් දුන්නා. මගේ account එකේ විස්තරයි ඔක්කොම දුන්නා. දුන්නට පස්සේ උනේ දීලා විනාඩි 15ක් 20ක් විතර ඇතුළත මට ආපහු මේගොල්ලෝගෙන් කෝල් එකක් ආවා. ඇවිල්ලා මට කිව්වා ඔයාට OTP නම්බර එකක් ආවද can I have that OTP number කියලා කිව්වා. මට කියපු ගමන් මගේ නිකන් මට ලයිට් බල්බ් එකක් වගේ පත් වුණා. OTP එකක් ඉල්ලන එක එච්චර ෂුවර් නැති වැඩක් නේ කියලා. ඊට පස්සේ මම කිව්වා නෑ OTP එකක් නම් මම දෙන්නේ නෑ ඔයාට. එහෙනම් මගේ මේ ලයින් එක ඩිස්කනෙක්ට්. ඔයාලා මේ ඔහොමම තියන්න මං කියන්නේ මගේ රිසර්වේෂන් එක කැන්සල් කරන්න ප්‍රශ්නයක් නැහැ. මං OTP එක නම් දෙන්නේ නැහැ කියලා මම මේව කරාම ඒගොල්ලෝ කිව්වා ආයෙනම් ඔයාගේ ලයින් එක ෆෝන් ටිකට් එක මේ වෙයි අරකද මේකද කියලා කිව්වා. ඉතින් මං කිව්වා කමක් නැහැ හැබැයි මං but I don't want to give my OTP කියලා මං කියලා ඒක මම නොදී හිටියා. නොදී හිටපු ගමන් මට අර OTP කියන කතාව ඔලුවට වැටිච්ච ගමන් මට තේරුණා මං මොකක් හරි එකට අහුණා තමයි කියලා. ඉතින් මම වහාම ක්‍රියාත්මක වුණා. ඇත්තටම හොඳ වෙලාවට මම ඒ වෙලාවට හිටියේ කොළඹ. ඉතින් මම ආයෙ try කරා මේ කටා ඇවිස් එකට කතා කරන්න. කටා ඇවිස් එකට කතා කරාම මේක මේගොල්ලෝ ආන්සර් කරන්නේ නැහැ. මම හිටියේ ඒ වෙලාවේ මට මතක විතර බත්තර මුල්ල හරියේ. මම වහාම මම ඇත්තටම මේ වෙලාවේ මේ වෙඩින් එකකට යන්න ලෑස්ති වෙලා හිටියේ. හොඳ වෙලාවට ඒ විඩින් එක හවස තිබ්බේ. ඉතින් මට හිතෙන්නේ දවල් 1ට 2ට විතර වගේ තමයි මේ සිද්ධිය වුණේ. මම වහාම ටැක්සි එකක් අරගෙන මං ගියා කටායවිස් එකේ ඔෆිස් එකට. ඒ කියන්නේ ඒක තියෙන්නේ World Trade Center එකේ. ඒ ගියාම එතන කතා කරන්න කිසිම කෙනෙක් නැහැ. ඒගොල්ලෝ ඔක්කොම එහෙම ගිහිල්ලා මම දැන් මේ විඩින් එකකට යන්න ලෑස්තිලා ඉන්නේ. ඉතින් කොහොම හරි විනාඩි 30ක් 35කට ඊට පස්සේ කවුරු හරි කෙනෙක් ආවා. ආවට පස්සේ මං කිව්වා මගේ සිද්ධිය මෙන්න මෙහෙම වෙලා තියෙන කියලා. ඒගොල්ලෝ බලලා කිව්වා ඔයාගේ රිසර්වේෂන් එකක් දාලා තියෙන හැබැයි ඔයාලට පේමන්ට් එක කරන්න තමයි තියෙන්නේ කියලා මං කිව්වා මං හව කීයක් ගෙවන්න තියෙනවද කියලා. ඕගොල්ලෝ විශ්වාස කරන්න මට එතෙන්ද තමයි මේ සිද්ධිය හරියටම මේවා උනේ. මට ගෙවන්න තිබ්බේ $600. මේ $600ට තමයි අර මට කතා කරපු කට්ටිය මගෙන් $1600ක් හරි 1800ක් හරි ගන්න කියලා මං කිව්වා දැන් හරි. කටායවිස් එක ඔෆිස් එකනේ මං ඒකින්ද හරි මං ගෙවන්නම් කියලා මං ගෙවලා ඒ දිනේ මගේ ගෙවීම කළා මං එතනින් ආවා. ඕක තමයි මගේ වෙච්ච සිද්ධිය. ඉතින් මේකෙදි මම ඉගෙන ගත්ත පාඩම තමයි පළවෙනි දේ තමයි මං හිතන්නේ කටායවිස් එක. කටායවිස් එක මොකක් හරි තියෙන්න ඕනේ. ඒ කියන්නේ තමුගේ කස්ටමර් කෙනෙක්ව බලා ගන්න රිලයබල් විදිහක්. ෆෝන් නම්බර් එකක් තිබ්බම කතා කරන්න බැරි නම් ඒ කෝල් එක වැඩක් නෑ. ඒ කියන්නේ ෆෝන් කෝල් එකක් ෆෝන් එකක් තිබ්බලා වැඩක් නෑනේ. අපිට කතා කරලා අපේ ආයතනයට කතා කරලා විස්තරය ගන්න බැරි නම් ඒක වැඩක් නෑ. ඉතින් හැබැයි මම හොඳ වෙලාවට මම කොළඹ හිටියේ. හැබැයි මම දුර පළාතක හිටියනේ. සමහර විට මොකද රිසර්වේෂන් එකක් දාලා මම දන්න තරමින් දවස් දෙකක්ද කොහෙද තියන්න පුළුවන්. පැය 48ක්ද කොහෙද. තිබ්බට පස්සේ ඕටෝමැටිකලි ඒක ආපහු යනවා. එතකොට මට යන්න තියෙන ඔරිජිනල් දවසක් නැති වෙනවා. මම දාපු දවසක් නැති වෙනවා. සහ මට අලුතෙන් ටිකට් එකක් ගන්න වෙනවා. එතකොට අලුතෙන් ටිකට් එකක් ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා මේ අර 2 way ටිකට් එකක් ගත්තා මේ එයාලයින් ටිකට් ගන්න කට්ටිය දන්නවා මේක 2 way ටිකට් එකක් ගත්තොත් ගාන අඩුයි 1 way ටිකට් එකක් ගත්තොත් ගාන වැඩි. එහෙමනේ විදිය. එතකොට එතනත් තව පාඩුවක් වෙනවා. ඒ වගේම මම කටායවිසකට කිව්වා මෙන්න මෙහෙමයි ඕගොල්ලෝගේ නමින් මෙන්න මෙහෙම ස්කෑම් එකක් යනවා. ඒක ඕගොල්ලෝ බලන්න. මොකද ඒක කටායවිසකටයි හොඳ නැත්නම්. ඒක මොකද ඒකට ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම ඒගොල්ලෝගේ නම්බර් එක ලෝකල් නම්බර් එක නැති හින්දායි අපිට කොහේ හරි ID නම්බර් එකක් හරි කතා කරලා මේ එහෙම ආයතනයකට කතා කරන්න වෙන්නේ. ඉතින් ඒක වළක්ව ගන්න මම හිතන්නේ කරන්න ඕන හොඳම දේ තමයි නම්බර් 1 කටායවිස් ඕගොල්ලෝගේ හොට්ලයින් එක හරියට යූස් කරන්න. ඒ කියන්නේ කවුරු හරි දාන්න කෝල් එක ආන්සර් කරන්න.
ඒක තමයි පළවෙනි දේ. කටායවැසෙන් ඉල්ලන්න තියෙන්නේ. අනිත් එක තමයි මේ කහන ඕගොල්ලෝගෙන් මට ඉල්ලන්න තියෙන දේ තමයි අපි ඇත්තටම මම මේ ස්කෑමින්ග්ස් ගැන හරියට මේ YouTube එකේ තියෙන වීඩියෝස් ඕවා ගැන කතා කරනවා හොයනවා මට පර්සනලි එහෙම ඒවා ඇවිල්ලා තියෙන සමහරට ඕගොල්ලෝ දකින්න ඇති මම Facebook එකෙත් මම දාලා තියෙනවා මට ඔහොම ආපු ස්කෑම් කරන්න ආපු කට්ටියට මම දුන්න පරිප්පු ඒවා මම ඇත්තටම ඒකට පොඩි ඒකට මේ මට කවුරු හරි එහෙම කරන්න එනකොට දැනගෙන ඒක කරන්න. ඒ කියන්නේ දැන වැඩේට අහුවෙලා ඔව් මං පුළුවන් සල්ලි දාන්නම් එහෙම කියලා මේ මිනිසුන්ගේ විස්තර අරගෙන මක්කව එහෙම විස්තර හරියට තියෙනවා මක්කව මේ පහුගිය කාලේ මං ඒක විනෝදයටත් එක කරා මිනිස්සු නොදන්න මිනිස්සු ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එවුවාම දාලා මම දන්නවා මේක ස්කෑම් එකක් කියලා බොරුවට කතා කරලා දවස් දෙක තුනකට පස්සේ ඔයාලට සල්ලි එවනවා මෙහෙම රත්තරන් තියෙනවා අරව මේවා කියලා බොරු කියන මිනිස්සු වුණ තරම් මම තා එවන්න ඔක්කොම කියලා ඔක්කොම විස්තර ටික ගන්නවා ඒ වගේ කරමු එහෙම කරලත් මට තේරුන්නේ ඒක ඇත්තටම මේ ස්කෑම් එකක් කියලා. ඉතින් මම හිතනවා මේකේ වැදගත් ටිප් ටිකක් මේවා කරගන්න ඕනේ. එකක් තමයි ඒගොල්ලෝ ආපහු කෝල් බෑක් කරනවා කියන්නේ. කෝල් බෑක් කරලා ඕගොල්ලෝගේ නම්බර එක අරගෙන ඒ කතා කරන කස්ටමර් කෙයාර් ඔෆිසර් නිකන් ඔයාගේ හරි පර්සනල් කෙනෙක් වෙනවා වගේ පෙන්වන එක. ඒක ටික් කරගන්න එහෙම වෙනවා කියන්නේ ෂුවර් ඒක 90%ක් විශ්වාස කරන්න පුළුවන් ලෙජිටිමට් කස්ටමර් කෙයාර් එක නෙමෙයි කියලා. ඒක තමයි පළවෙනියටම දැනගන්න ඕන දේ. අනිත් එක ඇත්තටම ඉන්ටර්නැෂනලිත් අපිට කටායවේ හොට්ලයින් එකක් හොයාගන්න නැහැ. ඒකින්ද තමයි ඔය ස්කෑම් කරන කට්ටිය ඒක කරන්නේ. අනිත් එක තමයි මට වෙච්ච හොඳම දේ තමයි මම ඇත්තටම තෑන්ක්ස් කරන්න ඕනේ ඒක චේස් එකට. JP Morgan බැංක් එකක් මොකද මේගොල්ලොන්ගේ තියෙනවා සිස්ටම් එකක් මම හිතන්නේ අපි ඩොලර් 500කට වඩා වැඩි ගාණක් පේමන්ට් එකක් කරන්න ගියොත් ඒ කියන්නේ මම මෙහෙදි පේමන්ට් එකක් කරන්න ගියත් ඒගොල්ලෝ SMS එකක් එවලා හරි ඊමේල් එකක් එවලා කන්ෆර්ම් කරගන්නවා මේ ඔයාමද කියලා. මේ මම දන්නවා මම සමහර පේමන්ට් ලංකාවේ පේමන්ට් මම කරනවා මෙහි ඉඳලා ඒ කියන්නේ පොඩි ගාණක පේමන්ට් ඇත්තටම මේ ඕවර්සීස් පේමන්ට් එකක් නම් පොඩි ගාණක පේමන්ට් එකක් කියත් ඒ ඇලර්ට් එක එනවා. මේ ඉතින් මේක ඩොලර් 1000කට වඩා පේමන්ට් එකන්නේ ආවා. මේ එනකොට ඒක ආවේ පරක්කු වෙලා හැබැයි මේ පරක්කු වීම තමයි මට වාසියකට හිටියේ. එහෙම නැත්නම් ඇත්තට මං 1800ම ගෙවන්න වෙනවා මට. මොකද්ද පරණ chance එකකට මට ඒ chance එක මේ සල්ලි ඉච්චර වියදම් වුණ නැහැ. ඉතින් මං කියන්නේ ඒ වගේ අන්න ඒ වගේ හොඳ alert system එකක් තියෙන. බැංක් එකක් use කරන්න. ඒ කියන්නේ ලංකාවේ වුණත් එහෙම බැංකු වල ඒක තියෙනවා මම හිතන්නේ. ඒක use කරන්න. මොකද ඒක මාර මේ එකක් කියන්නේ. ඔයගොල්ලෝ හිතලා බලන්න නිකන් ඩොලර් 1600ක් 340 විතර වැඩි කරලා බැලුවොත් එච්චර ලොකු ගාණක්ද කියලා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා එහෙම මිලක් එහෙම ගාණක් හොයන්න කොච්චර අමාරු වෙනවද කියලා එකත් ඔයගොල්ලෝ දන්නවා මේ ලංකාවෙන් පිටේ ඉන්න කට්ටිය. ඉතින් මට මෙන්න මේක තමයි ෂෙයා කරගන්න ඕන කතාව මගේ. මොකද සමහර විට ඇත්තටම මේ මිනිස්සු දන්නේ නැතුව ඇති. ඔය හිතලා බලන්න ඔය OTP ප්‍රශ්නේ හරි මොකක් හරි ආවේ නැත්තම් අපිත් හිතනවා හරි අපි හරි කම්පැනිට තමයි කිව්වේ මෙච්චරක් ගියා කමක් නැහැ කියලා අපි හිත හදාගන්නවා. නමුත් එහෙම නෙමෙයි. ඕගොල්ලෝගේ සල්ලි සමහර විට මේ දේ ඕගොල්ලන්ටත් වෙලා ඇති. හැබැයි ඕගොල්ලෝ දන්නේ නැහැ. ඒක මට මේ පොඩි බ්‍රේක් ඩවුන් එකක් වෙච්ච හින්දා අහු වුණා. නැත්තම් මමත් දන්නේ සල්ලි ගෙවුවා. ටික ඒ කියන්නේ ඇත්තටම මේගොල්ලෝ තාම ටික වෙලාවකින් මට ඊමේල් එකකුත් එව්වා. මේ ටිකට් කන්ෆර්මේෂන් එකක්. කියන්නේ මේගොල්ලෝ කරන්නේ වෙනම කම්පැනියක් වෙනම සෙට් එකක් මේක. ඒගොල්ලෝ කෝල් එක අරගෙන ඒ කෝල් එකෙන් සම්පූර්ණම ඒගොල්ලෝ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඕගොල්ලෝගේ නම් විස්තර අරගෙන ඒකේ ටිකට්ස් වෙනස් කරගෙන ඔක්කොම කරලා තමයි ටික වෙලාවකින් ඒ කියන්නේ අපි ආවන සල්ලි ඒගොල්ලෝගේ account එකට අරගෙන ඒ account එකෙන් කටායාවේස් එකට ආපහු ගෙවලා තමයි ඔය වැඩේ කරන්නේ. ඒකයි ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලන්ට විනාඩි 30ක් 45ක් යනවා කියලා. ඒ ඉස්සෙල්ලා මේගොල්ලෝ කරන්නේ අපේ සල්ලි ටික ඒගොල්ලෝගේ account එකට ගන්න. අරගෙන ඒ කියන්නේ හිතලා බලන්නකො ඩොලර් 600කට 1600ක් ගත්ත කියන්නේ තව ඩොලර් 1000ක් වැඩියෙන් ඒගොල්ලෝගේ account එකට ගිහිල්ලා තමයි ඒක කරන්නේ. ඉතින් ඒක මේ ඒ වගේ ඒවා ආවොත් මම කියන්නේ
බොහොම පරිස්සමෙන් ටිකට් එකක් වෙන් කරගන්න වුණොත් ඔයගොල්ලෝ මට වෙච්ච මේ දේ පොඩ්ඩක් බලන්න. ඒකත් එක්ක ඔයගොල්ලන්ටත් එහෙම කරන්න වුණොත් ටිකට් එක දින වෙනස් කරන්න වුණොත් හරි මොනවා හරි කරන්න වුණොත් කෝල් එකක් ගන්න ඕනේ මේක අපෝ හිතන්න. එහෙම වුණොත් ඒක හොඳ නැති හින්දා. ඕක තමයි මට වෙච්ච කතාව. ටිකක් දිග කතාවක්. thank you very much මේ කතාව මාත් එක්ක අහන් හිටියට. මම හිතනවා කවුරු හරි එක්කෙනෙක් හරි මේ ප්‍රශ්نين බේරුණොත් ඊළඟ දවසක මම ඒකට මේ වීඩියෝ එක උදව් වුණොත් මම ඇත්තටම සතුටු වෙනවා. මේ ඒකින්ද මම මේ කතාව මම ඔයගොල්ලොත් එක්ක කියනවා වගේම මේ කතාව ඔයගොල්ලෝ තවත් කෙනෙකුට අවශ්‍ය වුණොත් දැනගන්න ඔයගොල්ලෝගේ යාළුවෙකුට මිත්‍රයෙකුට දැනගන්න මේක ෂෙයා කරලා මේ තොරතුරු දෙන්න. මොකද ඇත්තටම මේක කටායවේස් එක කොහේ හරි තැනකට මේක යවන්න පුළුවන් නම් මේ විස්තරේ මේකේ මැනේජ්මන්ට් එකට යවන්න පුළුවන් නම් මම කැමතියි මට ලැබිච්ච සියලුම තොරතුරු මග ගාව තියෙන කියන්නේ ඒකලු ෆෝන් නම්බර්ස් contact details ඔක්කොම මග ගාව තියෙනවා. මම anytime I'm ready to give this all the information for the Qatar Airways. මේ ඉතින් ඒකත් කියමින් එකතු වුණාට බොහොම ස්තුතියි මාත් එක්ක එකතු වෙලා හිටියට. එහෙනම් ආයෙත් වෙලාවක හම්බෙමු මේ වගේ කතාවක් එක්ක. බොහොම ස්තුතියි.